नमस्कार वेवा बुदुरुवनट समदा बुदुहिमी शरण यामी। नमस्कार वेवा दमरुवनट समदा सदहम शरण यामी। नमस्कार वेवा संगरुवनट समदा महासंग शरण यामी। नमस्कार वेवा तुनुरुवनट समदा तिसारण शरण यामी। साधु साधु साधु। श्रद्धावंत वासनावंत पिंगवत्नी मनुसलोके इपदिला इन्न अपि हेम दिनाम दिनें दिन वायसट यनकोट अपि सामान्यं हितन क्रमे වෙනස් කරන්න උත්සාහ ගන්නව නේද? සාමාන්‍ය තරුණ කෙනෙක් හිතනවට වැඩිය වයසට ගිය කෙනෙක් හිතද්දි ආගම දහමට ලැබිව හිතන්න මහන්සි ගන්නවද නැද්ද? මහන්සි ගන්නවා. ඒකට හේතුව අපි දන්නවා මරණයට පත් වෙන්න ළඟයි කියලා. ඒ නිසා ධර්මයේ තුලින් ජීවිතයට යහපතක් උදා වෙනවා කියලා අපි විශ්වාස කරනවා. තරුණ කාලේ ඉඳලම යහපතේ හැසිරෙන්න බැරි වෙච්ච උදවිය ජීවත් වෙලා හිටියොත් වයස කාලේ හරි නුවණක් තියෙනවා නම් ධර්මයට සමීප වෙන්න මහන්සි වෙනවා. ගොඩක් වෙලාවට වයසට ගිය කෙනෙක්ගේ වටිනාකම එනවා ආශාවන්ගෙන් ඈත් වෙන තරමටනේ. ඒ කෙනා කියනවා නම් මට නම් දැන් දරුමුණු පුරව ගැන බරක් නෑ, මං ඔක්කොම හිතෙන් අතෑරලා ඉන්නේ කියලා කියනවා නම් එයාට වටිනාකමක් නැද්ද? අපි හිතනවා ඒක හොඳ දෙයක් කියලා නේ. නැත්තම් කියනවා නම් මං තාම මට තව ඉඩකඩම් ගන්න ඕනේ. මට මේ වාහනේ මදි. මේට වැඩිය හොඳ එකක් ගන්න ඕනේ. මට තාම ගොඩක් දේවල් බලන්න තියෙනවා මේ රටේ ලෝකේ. ওই විදිහ ආසාවන් එක්ක ඉන්න මනුස්සයට වයසට යන කෙනාට වයසට ගිය කෙනාට ඒකට ප්‍රශංසා කරනවද කවුරුත්? ප්‍රශංසා කරන්නේ නැහැ. තරුණ කෙනෙකුට නම් ගොඩක් වෙලාවට සමාජයේ ඒ වගේ දේවල් වලට ප්‍රශංසා කරනවා. වයසට ගිය අම්මලා තාත්තලට සමාජයේ විසින්ම බලාපොරොත්තු වෙනවා යාලා සරල අය වෙයි, ආසාවන් අඩු අය වෙයි කියලා. ඉතින් අද මම ඒ විදිහේ කතාවක් මුලින්ම කිව්වේ. අපි අද ඉගෙන ගන්න දේශනාව තියෙන්නේ මජ්ඣිම නිකායේ දෙවනි පොත් වහන්සේගේ. මජ්ඣිම නිකාය ඇතුළත් වෙන්නේ ඔබ දන්නවා මධ්‍යම ප්‍රමාණයේ දේශනා නේද? දීඝ නිකායේ තියෙන එතකොට මොනවද? දිග දේශනා, දීර්ඝ දේශනා. එතකොට මජ්ඣිම නිකායේ දෙවනි පොත් වහන්සේගේ තියෙනවා පෝතලිය කියලා සූත්‍රයක්. පෝතලිය කියන බ්‍රාහ්මණයා අරභයා තමයි මේ දේශනාව භාග්‍යතුන් වහන්සේ වදාළයා. ගෘහපතියෙක් පෝතලිය කියන ගෘහපතියා. ගෘහපතියා කියන්නේ කවුද? අද අපි කියන්නේ ගෘහමූලිකයා කියලානේ. අන්න ඒ වගේ ගිහි ජීවිතේ ගත කරපු කෙනෙක්, හොඳට දන දානි තිබ්බ, දරුමුණු පුරන් එක්ක සතුටින් හිටපු, දරුවන්ගේ වගකීම් ඉටු කරපු කෙනෙක්. දැන් හොඳට වයසයි. ඒ දවස්වල භාග්‍යතුන් වහන්සේ වැඩ හිටියේ අංගුත්තරාප කියන ජනපදයේ ආපන කියන කුඩා නගරේ. දැන් බලන්න රහතන් වහන්සේලා කොච්චර පිළිවෙලකට මේ ධර්මය සංගායනා කරලා තියෙනවදනේ. දැන් දැනට අවුරුදු 2600 ගණනකට කලින්, 2604කට කලින් තමයි සම්බුද්ධත්වයට පත් උනේ බුදුරජාණන් වහන්සේ. එතකොට උන්වහන්සේ සම්බුද්ධත්වයට පත් වුණාට පස්සේනේ මේ ධර්මයේ දේශනා කළේනේ. අවුරුදු 45ක් පුරාවට දැන් වෙසක් මාසෙත් ළඟ එනවා. එතකොට
බුදුරජාණන් වහන්සේ අවුරුදු 2600 ගණනකට කලින් යම් දවසක උදෑසනක හරි දහවලක හරි මිනිසෙක් එක්ක කතා කරපු දේ අද වෙනකන් සුරක්ෂිතව රහතන් වහන්සේලා ආරක්ෂා කළා. එතකොට මොනවත් දැන් මේ කාලේ වගේ නූතන තාක්ෂණේ භාවිතා කරලත් නෙමෙයිනේ මිනිස්සු කෙලෙස් අඩු නිසා හොඳ මතක ශක්තියක් තිබ්බා. ඒක හොඳට තේරෙන්නේ නැද්ද දැන්? අතීතයේ අය ගොඩක් මතකෙයි. දැන් අපේ ආච්චිලා සීයලා ගොඩක් දේවල් මතකින් තියාගෙන හිටියනේ. කවි පොත් පිටින් පාඩන්නේ. කවි පොත් පිටි ගාථා පොත් පිටින් පාඩන. දැන් වර්තමානයේනකොට එහෙම මහන්සි ගන්නවද? නෑ, ටක් ගාලා ඕනේ වචන ගැහුවා හොයලා ගන්නවනේ. විස්තර ටික ඔක්කොම එනවා. එතකොට මහන්සියක් වෙන්නේ නෑ. හැබැයි අතීතයේ මිනිස්සුන්ට හිතන්න පුළුවන් වුණා. ඒකේ පාඩුවකුත් තියෙනවා. හැබැයි අදනේ වාසියක් පහසුවක් තිබ්බට දැන් සමහර රටවල් අර GPS ක්‍රමයට නේ පාරවල් හොයාගන්නේ. සමහරට සිස්ටම් එක නැති වෙච්ච ගමන් පාරවල් වල වාහන නතර කරන් ඉන්න යන පාර දන්නේ නැහැ. දැන් අපේ රටේ එහෙමද? එක ගමනක් ගිය ගමන් සමහරුන්ට පාරම මතකයිනේ. මතක ශක්තිය එන්න එන්න අඩු වෙනවා විවිධ හේතු නිසා. අතීතයේ මිනිස්සු ගොඩක් හොඳට මතක තියන් හිටිය නිසා අපිට පැහැදිලිව බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය අදටත් ඉගෙන ගන්න වාසනාව ලැබිලා තියෙනවා. ඒ නිසා අපිට ලොකු විශ්වාසයක් තියෙනවා මේ බුදුරජාණන් වහන්සේ මුවින්ම, බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන්ම වදාළ දේශනාවක් නේද අපි මේ ශ්‍රවණය කරන්නේ කියලා. දැන් ඔබ ඒ සඳහාම වෙහෙස වෙලා කාලෙ වෙන් කරගෙන ගොඩක් කටයුතු වලට විවේකයක් දීලානේ දැන් මහන්සි වෙන නිසා බුද්ධ කාලෙට හිතින් යන්න ඕනේ. බණ අහනකොට බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ඉන්නවා වගේ හිතාගෙන බණ අහන්න ඕනේ. අන්න එතකොට හොඳට මේ ධර්මය හිතේ තැන්පත් වෙනවා. නැගිටිනකොට ධර්මයේ අහපු දේවලුත් හිතේ තැන්පත් කරගෙන වෙනස් කෙනෙක් හැටියට නැගිටින්න ලැබුණොත් ඒක මේ ධර්මයේ තියෙන වටිනාකම ජීවිතයට ගලප ගැනීමක් වෙනවා. මේ පෝතලිය කියන බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේ ළඟට ආවා. බුදුරජාණන් වහන්සේ ළඟට ආවේ එයා දවල් කාලේ මේ ඇවිදින්න යනවා. භාග්‍යතුන් වහන්සේ හිටියේ එක්තරා වනලැහැබක විවේක කාලේ ගත කරමින්. එක්තරා රුකක් මුල භාවනා ඉරියව්වෙන් වැඩ සිටියා. මේ පෝතලිය කියන ගෘහපතිතුමා සරෙප්පු දෙකකුත් දාගෙන, මේකේ තියෙනවා මේ චත්තූපාහනාහි, කුඩයක් ඉහෙලගෙන සරෙප්පු දෙකක් දාගෙන, සම්පන්න නිවාසන පාපුරනෝ, හොඳට ඇඳුම් පැළඳුම් ඇඳගෙන, ඒ කියන්නේ පිළිවෙලකට වැදගත් විදිහට ඇඳගෙන මෙයා දවල් කාලේ ඇවිදිනවා මේ ඇඟට පහසුව පිණිස. දැන් ඔය අද කාලෙත් කරන්නේනේ අර කැලෑ අස්සෙන් මේ නිස්කලංක පාරක දැන් මෙයා ඇවිදගෙන යනවා ඇඟට පහසුව පිණිස. ඇවිදගෙන යනකොට දැක්කා භාග්‍යතුන් වහන්සේව. අඳුරගත්තා. සතුටින් කතා බහ කරලා පැත්තක හිටගෙන භාග්‍යතුන් වහන්සේ එක්ක දැන් කතාවට සූදානම් වෙනවා. භාග්‍යතුන් වහන්සේ වදාළ ගෘහපතිය මේ ආසන තියෙන්නේ කැමති විදිහට වාඩි වෙන්න කිව්වා. ඒ කියන්නේ එතන අසුන් ගන්න ඉඩකඩ තියෙනවා. ඉතින් ඔබ සුදුසු තැනක් හොයලා වාඩි වෙන්නකෝ කියලා කිව්වා. එතකොට මෙයාගේ හිත කිපුණා. සතුටුුන්නේ මොකද හේතුව? මෙයාට ගෘහපතිය කිව්වා කියලා. මෙයාට ගෘහපතිය කිව්වා කියලා. ඊට පස්සේ ආයෙත් භාග්‍යතුන් වහන්සේ වදාලා ගෘහපතිය ඔය හරියෙන් වාඩි වෙන්න හොඳ තැනක් බලලා. ආයෙත් මෙයාට තරහ ගියා. භාග්‍යතුන් වහන්සේ තුන්වෙනි වතාවටත් කිව්වා ගෘහපතිය සුදුසු තැනක් බලලා ඉඳගත්තුත් හොඳයිනේ. එතකොට මෙයාට තද වෙලා දැන් හොඳටම මෙයා කියනවා ශ්‍රමණ ගෞතමයන් වහන්සේ මම කැමති නෑ ඕකට. ඔය ගෘහපතිය කියලා මට කියන්න එපා. මං මේ ගෘහපතියෙක් නෙමෙයිනේ කියලා කිව්වා. භාග්‍යතුන් වහන්සේ වදාළ ගෘහපතිය. ඉතින් ඔබගේ වගේ පෙනුමක් නේ තියෙන්නේ. පිටින් බලද්දී ඒ විදිහටනේ මට පේන්නේ ගිහි කෙනෙක් වගේනේ. එතකොට කියනවා හා හා භවත් ගෞතමයන් වහන්සේ මං එහෙම නෙමෙයි. මට ගෘහපතියා කියන්න සුදුසු නෑ.
ඒ ගෘහපතිය කියන වචනේ එන්නේ සාමාන්‍ය කාමභෝගී ගිහි අයට. මෙයා කියනවා එහෙම කියන්න එපාලු මෙයාට. මොකද හේතුව කියනවා ස්වාමීනි මං ඔක්කොම කටයුතු වලින් දැන් අයින් වෙලා ඉන්නේ. මං අඹදරුවන් එක්ක ඉස්සර වගේ කටයුතු කරගෙන යන්නේ නැහැ. මං දරුවන්ට ඔක්කොම ලියලා දුන්නා. ඉක තියෙනවා මං දරුවන්ට ඔක්කොම පැවරුවා. මේ තියෙන ඉදමේ බොහෝ ගෝතම යං අහෝසි ධනංවා ධඤ්ඤංවා රජතංවා ජාතරූපංවා සබ්බන්තං පුත්තානං දායජ්ජං නීයාතං. රං රිදි මිල මුදල් කෙත්වතු පිටි මොනවහරි තිබ්බනම් ඒ ඔක්කොම මං දරුවන්ට ලියලා දුන්නා. පැවරුවා. ඉතින් ඒ නිසා මට ඒකේ චෝදනාවක් නෑ. මට කිසිම චෝදනාවක් නෑ මෙව්වා මම තියාගෙන ඉන්නවා කියලා. ඊට පස්සේ මට කවුරුත් බයින්නේ ඒ මන් දැන් ඔක්කොම අතහැරලා ඉවරයි මන් නිදහස්. ගහසච්ඡද පරමෝ භවිස්සති. ගහසච්ඡාදන පරමෝ විහෙරාමිය කියන්නේ මම මේ කන්න බොන්න පොඩ්ඩක් තියාගෙන ඉන්නවා විතරයි. මට ඔය පොඩ්ඩක් කන්න බොන්න යැපෙන්න චුට්ටක් තියෙනවා මිසක මං අනිත් ඔක්කොම පැවරුවා කියලා කිව්වා. එතකොට කියනවා බවත් ගෞතමයන් වහන්සේ මං හැම කටයුත්තකින්ම අයින් වෙලා ඉන්නේ. ලස්සන වචනයක් තියෙනවා ඒක ටිකක් වෙනස්. සබ්බේ වෝහාර සමුච්චින්න. මං සියලු ව්‍යවහාරයන් සමුච්චින්න කරා. ඒ කියන්නේ මං ගිහි කෙනෙක්ට කතා කරන වචන තියෙනවනේ. ගිහි කෙනෙක් පාවිච්චි කරන වචන මේක මගේ මේ මගේ ඉඩම මේවා මං හම්බ කළේ. ඔය විදිහට කතා කරන දේවල්. මේ එතුමා හරි දක්ෂ කෙනෙක්. එතුමාගේ තමයි ඔය ඉඩම් ඔක්කොම. එහෙම කියලා අනිත් අය කියනවාද? එයා කියනවාද? ඒකට කියනවා ගිහි ව්‍යවහාරය කියලා. කතා බහ කරන විදිහ ගිහි කෙනාට ගැළපෙන. ආන් ඒක මං සිඳලා දාන විදිහටයි වැඩපිළිවෙල කළේ. දැන් මං ගිහියෙක් නෙමෙයි. මං දැන් ඔක්කොම අතහැරලා සන්න්‍යාසියෙක් වගේ. ඔන්න ඒ කාලේ වචනේ. දැන් අපි කියන්නේ තාපසයෙක් කියලා මේ කාලේනේ. ඒ කියන්නේ අර කටයුතු වලින් ඈත් වෙලා මං දැන් අපි කියන්නේ දසසිල්ගත් උපාසක මහතුරු කියලානේ. ඒ වගේ ඔක්කොම අතහැරලා මං දැන් බොහෝම මේ සංවරව ඉන්න මහන්සි ගන්න. මට ඔය වගේ වගකීම් නැහැ. ඒ නිසායි ඔබ වහන්සේ මට ගෘහපතියා ගෘහපතියා කියලා කියන්නේ. මං කිව්වේ අර කලින් වයසට යනකොට කැමතියි කියලා. සමහරු නම් කැමති නැහැ. ගොඩක් අය කැමතියි අර නොවැල්මක් සමාජෙට පෙන්වන්න. ආසාව තිබ්බත් ආසාව නැහැ වගේ පෙන්වන්න කැමති. ඉතින් මෙයත් ඒ වගේ කෙනෙක්. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා බුදුරජාණන් වහන්සේ විවේචනය කළේ නැහැ. බුදුරජාණන් වහන්සේ අනුකම්පාවෙන් අදාළ බෘහපතිය ඔබ කියන ඔය ව්‍යවහාර සමුච්ඡේද එකක්. කියන්නේ ඔබ ඔය කියන කතා බහෙන් ගිහියන්ට ගැළපෙන කතා බහෙන් වෙන් වුණා කියන එක වෙනස්. ආර්ය විනේ ව්‍යවහාර සමුච්ඡේදය කියන්නේ තවත් එකක්. කියන්නේ ධර්මයේ තුල කතා බහ කරන්නේ ඌට වැඩිය වෙනස් විදිහකට. ඒකට කියනවා යථා කතම්පන බන්තේ අරියස්ස විනේ ඕහාර සමුච්ඡේදෝ hoti. අනේ බවත් ගෞතමයන් වහන්සේ ආර්ය විනය කොහොමද ඔක කතා කරන්නේ? මේ දේශනාව කලින් ඔබ අහලා නැහනේ. ඉතාල ලස්සන දේශනාවක්. කොහොමද ආර්ය විනය ඕක ගැන කතා කරන්නේ? ඇත්තටම මේ වයසට යනකොට මේ වගේ ඈත් වුණා කියලා කොහොමද කියන්නේ? ඒක නැත්තම් ඇත්තටම ගිහි කෙනෙක් හිත දියුණු කරලා ඇලීම අතහැරියා කියලා කියන්නේ කොහොමද කියලා ඇහුවා. එතකොට කියනවා එහෙනම් ගෘහපතිය වාග්‍යතුනාසි දිගටම කතා කළේ ගෘහපතිය කියලා. එහෙනම් හොඳින් අහගන්න කිව්වා. ආර්ය විනේ කොහොමද මේක පැනවෙන්නේ? එහෙමයි වාග්‍යතුනාස කියලා දැන් අහගෙන ඉන්නවා. එතකොට වාග්‍යතුනාසේ වදාලා ගෘහපති කරුණු 8ක් තියෙනවා. මෙන්න මේ කරුණු 8න් තමයි මිනිස්සේ සංවර බවට එන්නේ. දැන් අර ගිහි ජීවිතේ කතා කරන වචන වලින් ඈත් වෙන්න කැමති කියන්නේ මොකද්ද? මං සංවර කෙනෙක් කියලා කියන්න කැමැත්තනේ නේ. මං සංවර කෙනෙක්, සංසිඳුන කෙනෙක්, ආසාවන් අඩු කෙනෙක්, මං නිවනට නැමිච්ච කෙනෙක්. මං මේ වගේ නිදහස් වෙන්න ආස කෙනෙක් කියලා කියන්න කැමැත්ත. ආන්න ඒකට කරුණු 8ක් තියෙන්න ඕනේ කිව්වා. භාග්‍යතුන් වහන්සේ වදාළ මොනවද යට? අපානාතිපාතං නිස්සාය පානාතිපාතෝ පහතබ්බෝ. හරි ලස්සන දහම් ක්‍රමයක් ඉගැන්නුවා. සතුන් මැරීම අත්හැරීමෙන් තමයි, ඒ කියන්නේ සතුන් නොමරා සිටීමෙන් තමයි සතුන් මැරීම අත්හරින්න තියෙන්නේ. ප්‍රාණඝාතය නොකර සිටීමෙන් තමයි
ප්‍රාණඝාතයෙන් වළකින්න තියෙන්නේ. දින්නාදානං නිසයි අදින්නාදානං පහතබ්බා. හොරකම ප්‍රහාණය කරන්න තියෙන්නේ දුන්න දේ පමණක් ගැනීමෙන්. තේරෙනවා නේද? දුන්න දේ පමණක් ගන්න පුරුදු වෙලා තමයි හොරකම අත්හරින්න ඕනේ. හොරකමෙන් ඈත් වෙන්න ඕනේ. සච්චං වාචං නිස්සය මුසාවාදෝ පහතබ්බෝ. බොරු කීම අත්හරින්න තියෙන්නේ ඇත්ත කතා කරන්න පුරුදු වීමෙන්. ඇත්ත විතරක් කතා කරන්න පුරුදු වීමෙන් තමයි බොරු කීම අත්හරින්න තියෙන්නේ. අපිසුනං වාචං නිස්සය පිසුනා වාචා පහතබ්බා. කේලං කීම අත්හරින්න තියෙන්නේ කේලං නොකිය ඉඳීමෙන්. අනිත් අය සමගි වෙන වචන කතා කිරීම පුරුදු කර ගන්න ඕනේ. අගිද්දි ලෝභං නිස්සය ගිද්දි ලෝභෝ පහතබ්බෝ. ඒ කියන්නේ මේ ලෝභී බව, ගිජු බව, කාමයන්ට ගිජු ලෝභයෙන් යුක්තව ඉන්න එක අත්හරින්න තියෙන්නේ කාමයන්ට තියෙන ආසාව අත්හැරීමෙන්ම පුරුදු කිරීමෙන්. ඊට පස්සේ කියනවා අනින්දා රෝසං නිසා නින්දා රෝසෝ පහතබ්බෝ. මිනිස්සු හරියට අනිත් අයට නින්දා අපහාස කරනවා. ආන් ඒ නින්දා අපහාසය අත්හරින්න තියෙන්නේ නින්දා අපහාස නොකිරීම කියන කුසලය පුරුදු කරගෙනයි. ඊට පස්සේ කියනවා අකෝධුපායාසං නිසාය කෝධුපායාසෝ පහතබ්බෝ. ක්‍රෝධ කිරීම, වෙහෙසටපත් වීම, ක්‍රෝධ උපායාසය අත්හරින්න තියෙන්නේ ක්‍රෝධ නොකිරීම පුරුදු කිරීමෙන්. අනතිමානං නිසාය අතිමානෝ පහතබ්බෝ. අතිමාන්නේ අත්හරින්න තියෙන්නේ නිහතමානී බව පුරුදු කිරීමෙන්. ඔන්න ඕක තමයි කියනවා මේ අංග 8 ආර්ය විනය තුල විවහාරයේ සමුච්ඡේදනය කරන්න තියෙන. ඒ කියන්නේ සංවර බව සංවර නෑ කියලා ලෝකයා කියනවා නම් අන්නේ සංවර නැති වෙන්නේ ඔය මේ ඇඳුම් පැළඳුම් වලින් වෙනස් වුණා කියලා, දරුවන්ට තියෙන දේවල් ලියලා දුන්නා කියලා, නිකන් කට වචනෙට කිව්වා කියලා නෙමෙයි. මම නම් මට නම් කිසි ආසාවක් නෑ, මං නම් දැන් හරි සංවර කෙනෙක්, ඉස්සර වගේ නෙමෙයි මං කියලා කිව්වට, එහෙම නැත්තම් හොඳට සුදු ඇඳලා තැඹිලි තෙල් ගාලා හිටියට කියන්න පුළුවන්ද? බෑ. මේකප් කරන්න නැතුව හිටියට කියන්න පුළුවන්ද? බෑ. ඒ වගේන් විතරක් මනින්න බෑ කිව්වා බුදුරජාණන් වහන්සේ වදාලා. ඒකට අංග 8ක් තියෙන්න ඕනේ. මොකද ඒ අංග 8 සතුන් මැරීම ඇත්තටම අත්හරින්න ඕනේ. එයා සතුන් නොමැරීම ගැනම කතා බහ කරමින් සතුන් නොමරන කෙනෙක් වෙන්න ඕනේ. හොරකම අත්හරින්න ඕනේ. හොරකමට තියෙන ආසාව නැති කරන්න දුන්න දේ විතරක් ගන්න කෙනෙක් වෙන්න ඕනේ. ඊට පස්සේ සත්‍ය වචන කතා කරන්න ඕනේ. අමාරුම දේනේ වයසට ගියත් බොරු කියන කතා හරින්නේ නැහැ නේ සමහරු. වයසට යන්න ඕනේ නැහැ මේ ධර්මයේ පුරුදු කරන්න. දැන් කෙනෙක් ඇහුවොත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පුරුදු කරන්න හොඳම කාලේ මොකද්ද කියලා ඔබ මොකද්ද කියන්නේ? ඈ? බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පුරුදු කරන්න හොඳම කාලේ මොකද්ද? ඈ? ඔව් නෑ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පුරුදු කරන්න හොඳම කාලේ ඒ ධර්මයේ ඇහෙන කාලේ. ඒ කියන්නේ පුංචි ළමයෙක් නම් ආන් ඒ වයසේදී. එයාට මේ පණිවිඩය ඇහෙන්නේ පුංචි වයසේදී නම් ආන්න එයා පටන් ගන්න ඕනේ. තරුණයෙක් නම් එයා එතනින් පටන් ගන්න ඕනේ. වයසට ගිය කෙනෙක් නම් එතනින් පටන් ගන්න ඕනේ. අවුරුදු 7 ඉඳලා මරණ මංචකයේ දක්වාම ධර්මයේ අවබෝධ කරන්න මහන්සි වෙන්න ඕනේ සුදුසු කාලේ. දැන් ගොඩාක් අයට හිතෙන්නේ වයසට ගිහිල්ලා ඉතින් තමයි සිල් ගන්න ඕනේ නේද? දැන් තාම තව කල් තියෙනවා කියලා හිතන වයසට යනකොට හිතනවා අනේ ඉතින් බෑනේ. පුංචි එවුන් ගෙදරනේ, දූලා වැඩට යනවනේ. ඔහොම කිය කියනේ මොකක් හරි හේතුවක් දාගන්නවා. හේතුවක් දාගෙන මොකද්ද වෙන්නේ මේ? අර අංග 8න් ටික ටික ඈත් වෙනවා. මොකද කුසලයක් පුරුදු කරගන්න එක ලේසි නෑ. සමහරුන්ට උපතින්ම තියෙනවා සංවර බවක්. ඒ සසර පුරුදු. නමුත් 99%කටම සසරින් එන්නේ නෑ පුරුදු. හොඳ ඒවා. එන්නේ නරක ඒවානේ. විහිළුවට හරි බොරුවක් කියලා සතුටු වෙන්නේ තරුණ කාලේ ඉඳලා හුරු වෙලා තියෙන්නේ නේ. එතකොට වයසට ගියාපුවාම වුණත් ඒක අතහැර ගන්න බෑ. වයසට යනකන් ජීවත් වුණොත් හොඳයි. නමුත් අපි ඇයි මේ වයසේම පටන් ගන්න ඕන කියලා කියන්නේ? දැන් ධර්මයේ අහන ඔබ මොන වයසේ වුණත් අපි කියනවා දැන් පටන් ගන්න ඕන කියලා. ඇයි එහෙම කියන්නේ? අපි කොයි වෙලාවෙ මරණයටපත් වෙයිද දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙනවා අජේව කිච්ඡං ආතප්පං කෝජඤ්ඤා මරණං සුවේ. අදාදමයි මේ කුසල් වඩන්න වීර්ය කරන්න ඕනේ.
හෙට මැරෙයිද කියලා කවුද දන්නේ? නහිනෝ සංගරන්තේන මහසේනේන මච්චුණා. මහසේනා තියෙන මාරයත් එක්ක කවුද ගිවිසුම් ගහගත්තේ කියලා භාග්‍යතුන් වහන්සේ අසවාදාලා. ඒක තමයි ඔය කවීන් තියෙන අදාද එයි මරුපින් කරගන්නේ කෙලෙසද හෙට මරුණේ ති සිතන්නේ කියලානේ. කිකලද මහසෙන් මරු ඇපවන්නේ කියලා තියෙනවානේ. ඒ පාලි ගාථාව සිංහලයට හරවලා. දන්නේ නැනේ. එතකොට පාලියෙන් බුදුරජාණන් වහන්සේ පැහැදිලිව වදාලා අදමයි වීරිය කරන්න ඕනේ. හෙට මැරෙයිද කියලා කාටවත් කියන්න බෑ. මොකද ගිවිසුමක් ගහලා නැහැ. ඒ නිසා පුංචි දරුවත් තරුණ කෙනා වයසට ගිය කෙනා නැත්තම් බණ අහද්දි අම්මලා තාම නැහැනේ මේවා හරියට තේරුම් ගත්තේ කියලා තරුණ අය හිතන්න පුළුවන්නේ නැහැ. බණ අහද්දි හිතන්න ඕනේ කොහොමද? කණ්ණාඩි ඉස්සරහට ගිහිල්ලා මොකද්ද කරන්නේ? කණ්ණාඩි ඉස්සරහට ගිහිල්ලා කොහෙද බලන්නේ? තමුන් දිහා නෙමෙයි. කණ්ණාඩි ඉස්සරහට ගිහිල්ලා කණ්ණාඩියේ දිහා බලනකොට තමුන්ගේ මූණ පේනවනේ. අන්න ඒ වගේ ධර්මයේ දිහා බලනකොට පේන්න ඕනේ කාවද? තමන්ව පේන්න ඕනේ. ධර්මයේ දිහා බලනකොට දැන් කණ්ණාඩිය ඉස්සරහා ගිහිල්ලා හරි විදියට බැලුවා නම් අනිත් අයව පේන්න විදියක් නැහැනේ. මොකද තමන් තනියම නම් ගියේ තමන්වනේ පේන්නේ. ඒ වගේ තමන් උදෙසානම් ධර්මය අහන්නේ කාගේ අඩුපාඩුද පේන්න ඕනේ? තමන්. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ උපමාවක් තියෙනවා. ලස්සනට ඉන්න කැමති තරුණ දුවෙක් හරි පුතෙක් හරි කණ්ණාඩියක් නිතරම බලබලා මූණේ තියෙන අඩුපාඩු හදා ගන්නවා. ආන්න ඒ වගේ මේ ජීවිතයේ තියෙන අකුසල් දිහා බලබල, කුසල් දිහා බලබල අකුසල් ටික ටික අයින් කරගෙන කුසල් දියුණු කරගන්න ඕනේ. මූණේ අඩුපාඩු නෑ කියලා දැක්කහම ඒ පුතා හරි දුව හරි සතුටු වෙනවා වගේ. ආන්න ඒ වගේ තමන්ගේ අඩුපාඩු අඩුයි, දැන් මට තරහ යන්නේ නෑ ඉස්සර වගේ, දැන් මං අතින් බොරු කියවෙන්නේ නෑ ඉස්සර වගේ කියලා දකිද්දි සතුටටපත් වෙන්න ඕනේ කියලා ධර්මයේ සඳහන් වෙනවා. ඉතින් මේ විදිහට දැන් අපි හතරක් කතා කරා. සතුන් මැරීමෙන් වළකිනවා, බොරු කීමෙන් ඊළඟට හොරකමින් වළකිනවා, බොරු කීමෙන් වළකිනවා, ඊළඟට කේලාම් කීම. කේලාම් කීම කියන්නේ අනිත් අයගේ සමගිය බිඳින්න හේතු වෙන වචන කතා කරනවා. මම මේ ඇත්තමයි ඔයාට කියන්නේ, ඔයා හින්ද මම මේ කියන්නේ කිය කියා මොකද්ද මේ කරන්නේ? සමගියෙන් ඉන්න අය බිඳවනවා. මෙතන තියෙන දෙයක් අහගෙන ගිහිල්ලා වෙන තැනක කියනවා, වෙන තැනක තියෙන දෙයක් අහගෙන ඇවිල්ලා මෙතන කියනවා. සමගියේ ඉන්න අයගේ සමගිය බිඳලා දානවා. ওই විදිහට භාග්‍යතුන් වහන්සේ වදාලා ඒ කෙනාගේ ජීවිතය තුළ අපිරිසිදුකමක් ඇති වෙනවා කේලාම් කීම තුළින්. කේලාම් කීම අත්හැරලා දැන් පින්වතුනි මේ නිවන් මඟ අනුගමනය කරනවා කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය අනුගමනය කරනවා කියන්නේ අමුතු දෙයක් නෙමෙයිනේ. දැන් සම්මා වාචා වලට නෙමෙයි දයිති බොරු කීමෙන් ඇලකීම, කේලමින් ඇලකීම, පරුස වචනින් ඇලකීම, හිස් වචනින් ඇලකීම. මේ හැම සූත්‍රයකම ආර්ය අෂ්ටාංගික මාර්ගය ගැන කියවෙනවා. ඉතින් අදිෂ්ඨානයක් කරගත්තොත් අද කෙනෙක් මන්නම් ආය පොඩ්ඩක්වත් තවත් කෙනෙක්ගේ සමගියක් නැති වෙන වචනයක් කියන්නේ නෑ, අනුන්ගේ දේවල් මට වැඩක් නෑ කියලා අදිෂ්ඨානයක් ගත්තොත් එයා නිවන් මඟ අනුගමනය කරන කෙනෙක්. මන්නම් ආයේ විහිළුවකටවත් බොරුවක් කියන්නේ නැහැ, මට වැඩක් නැහැ ඒක. ඒක වැඩක් නැහැ මිනිස්සෙකුට කියලා අතහැරලා දැම්මොත්. බොරුවත් එක්ක එයාගේ එකඟ බවක් නැත්නම් අන්න එයා නිවන් මඟ යන කෙනෙක්. ඊළඟට අපි කතා කරේ මොකද්ද? ගිද්දි ලෝභය. ඒ කියන්නේ ගිජු ලෝභ බව. එන්නේ මේ කාම වස්තුන්ට මේ දැඩි ලෝභයක් තියෙනවා නම් ඒක හොඳ නැහැ. ගිහි අය උපයන්න ඕනේ තමයි. ගිහි අය දරුවෝ වෙනුවෙන්, තමන්ගේ බිරිඳ වෙනුවෙන්, ස්වාමියා වෙනුවෙන් රැකියාවක් කරන්න ඕනේ. හොඳට ගෙවල් දොරවල් හදාගෙන පිළිවෙලකට ඉන්න ඕනේ. ඒක බුදුරජාණන් වහන්සේ කොහෙවත් එපා කියලා නැහැ. නමුත් ඒකට ගිජු ලෝභය තියෙන එක කාටවත් දෙන්නේ නැහැ. කවුරුත් ඒව පාවිච්චි කරනවට කැමති නැහැ නේද? සමහරව ඉන්නවා දරුවන්ටවත් දෙන්නේ නැහැ, සහෝදරයන්ටවත් දෙන්නේ නැහැ. පොඩ්ඩක් නම් රණ්ඩු වෙනවා. මේ මොකක් නිසාද? ගිජු ලෝභය නිසා. ඒක අත්හරිනවා. ඊළඟට නින්දාරෝස. හරියට නින්දා අපහාස කරනවානේ. නින්දා අපහාස අත්හරිනවා එයා ඒක හානියක් බව දැනගෙන. ඊළඟට අකෝධුපායාස. ඒ කියන්නේ ක්‍රෝධ උපායාස කරන්නේ නැහැ. තරහ ගන්නවානේ හරියට. ඇතුලේ පුපුර පුපුර ඉන්නවා නේද? ඒක ටික ටික වැඩි වෙලා බද්ධ වෛරයකට පෙරලෙනවා. අන්තිමට කියනවා මම ණයක් කියලා හරියනවා.
ඇවිල්ල පලි ගන්නවා කියලා ඔය විදිහට ඔයක වයස් බේද උඩරට පහතරට බේද මොනවත් නෑ ආගම් බේද මොනවත් නෑ හරියට ඔය අකුසල් වලින් අපිට පීඩා විඳින්න සිද්ධ වෙනවා වඩපු නැති හිතක් තියෙනකොටනේ අන්න ඒක අත්හරින්න ඕනේ මොකටද අර චාම් සරල සංසිඳුන නොවැළුණු ජීවිතයක් ලබා ගන්න එතකොට ඒක ආර්ය ව්‍යවහාරයකට එනවා යා නේ අර සාමාන්‍ය එක මොකද්ද ඒක සාමාන්‍ය ව්‍යවහාරය සාමාන්‍ය ව්‍යවහාරය උතුම් ව්‍යවහාරයකට එනවා අර ලක්ෂණ වලින් අන්තිම එක තමයි අනතිමානං නිස්සාය අතිමානෝ පහතබ්බෝ නිහතමානී බව ඇසුරු කරගෙන මාන්නේ දුරු කරන්න ඕනේ මාන්නයට පත් වෙනවනේ හැම දෙයකින්ම මිනිසුනේ ඒ කියන්නේ ගොඩාක් අය තමන්ගේ බලයෙන් නිලයෙන් ඉගෙන ගත්ත දේවල් වලින් දරුවන්ගේ දේවල් කිය කියා ඇත්තටම අපි කල්පනා කරලා බැලුවොත් අපි හිතමු දැන් අපිට හැම වෙලාවෙම ජීවිතේ ඌනත්වයක් තියෙනවනේ සාමාන්‍ය මිනිස්සුන්ටනේ කොච්චර තිබ්බත් මදි නේ වාහන එකක් තිබ්බත් හිතෙනවා නෝනටත් වාහනයක් තිබ්බනම් මගේ ගමන් පාඩුවේ මට යන්න පුළුවන් ළමයිටත් වාහනයක් තිබ්බනම් මට කරදර කරන්නේ නැහැ පන්ති යාලා යාළගේ වාහනේ යයි මට පොඩ්ඩක් නිදා ගන්න පුළුවන් පහසුවෙන් ওই විදිහට හිතනවනේ වාක්කාරී හිත හිත එකක් කරනකොට තව අඩුවක් තියෙනවා බුදුරජාණන්සේක ධර්මයකට කියන ඌනෝ ලෝකෝ ඌනෝ ලෝකේ අතිත්තෝ තණ්හා දාසෝ ලස්සන වාක්‍යයක් ඌනෝ ලෝකේ අතිත්තෝ මේ ලෝකයා ඌනයි හැම වෙලාවෙම අඩුවක් තියෙනවා අතිත්තෝ අතෘප්තිමත් කියන්නේ තෘප්තියකට පත්වීමක් නෑ තණ්හා දාසෝ දැන් අපි ස්වාමිවරු වගේ හිටියට දාසකමක් කරන්නේ කාටද තණ්හාවට එයා කියන දේ අපි කොහොම හරි මහන්සි වෙලා නිදි මරාගෙන වැඩ කරනවා මොකද තණ්හාවට දාසකම් කරන්න වෙනවා මේ සාමාන්‍ය ලෝකේ හැටි දැන් අපි මේ ඇත්ත වහලා තියලා බොරුවට කතා කරලා වැඩක් නැහැ නේ මේක තමයි ලෝකේ තියෙන ඇත්ත අපි ඇත්ත දැනගෙන නොවැළී සරලව සැප පහසුකම් තිබ්බට කමක් නෑ සරලව ජීවත් වෙන්න ඕනේ ඒවට ගිජු වෙන්නේ නැතුව ඒව කාට හරි අපිට යමක් දෙන්න තියෙනවා නම් අපි පරිත්‍යාග කරලා සතුට වෙනවා නේ අපි ඒවා උපයලා මේක මම ඉපෙවේ මමයි මහන්සිුනේ කියලා ඒක හිතෙන් අල්ලගෙන ඉන්නේ ගොඩාක් අය ආයේ තැන්වලම උපදිනවා ඒව අල්ලගෙන අන්තිමට බලිතොවිල් කරලවත් යවා ගන්න බෑ ඒ හේතුව ගිජි අර ගිජු ලෝභය මේ ගිදි ලෝභෝ කියලා කියන්නේ පාලිය දැඩිව ග්‍රහණය කරගෙන ලෝභයෙන් ඉන්නවා අතහරින්න බෑ මරණ සන්න වෙනකොට ඒකටම අරක් ගන්න හිත හදා ගන්නවා ඉතින් පිනක් දහමක් කරලා තියෙන නිසා ටිකක් හරි එකපාර නිරේට යන්නේ නැහැ පෙරේත ලෝකෙන් අතර වෙනවා පෙරේත ලෝකෙන් අතර වෙලා ඒ තැන්වලම බලාගෙන ඉතින් ඕ කට්ටිය දිහා බලාගෙන ඉන්නවා මං හම්බ කරපුවා දැන් මං ගැන හිතන්නේ මට සලකන්නේ මං ගැන බලන්නේ නැහැ දැන් මං හොඳට ඉන්නවා දානයක්වත් දුන්නේ නැත්නම් එහෙම ඉතින් කරදර කරනවා නේ ඔය විදිහේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා අපිට නිකන් කියන්න පුළුවන් අපි නම් ඔය පිළිගන්නේ නැහැ කියලා. නමුත් ගොඩාක් ඔය ප්‍රශ්න සමාජෙ තියෙනවා. ඒක මානසික ලෙඩක් හැටියට එනවා තියෙනවා වෙනම. නමුත් මානසික ලෙඩ නොවන සත්‍ය සිදුවීම් ගොඩක් තියෙනවා. මේ සංසාරේ යන සත්වයාට හිත වඩන්නේ නැතිකම නිසා වෙන දේවල්. අත්දැකීම් ඇති ඔබට සමහර වෙලාවටනේ. නිසා මේ විදිහට අර ආර්ය ව්‍යවහාරයකට තමන් ඇතුළත් වෙන්න නම් සුදුසුකම් 8ක් තියෙන්න ඕනේ. ඕනෝග තමයි කෙටියෙන් ව්‍යවහාර සමුච්ඡේදය සාමාන්‍ය ව්‍යවහාරයේ සිඳලා දාන ක්‍රමය කියලා භාග්‍යතුන් වහන්සේ වදාලා. හැබැයි ඕක කෙටියෙන් දීර්ඝ විස්තරේ නෙමෙයි කිව්වා. එතකොට කියනවා අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මට අනුකම්පාවෙන් ඕකේ විස්තරෙත් කියලා දෙන්න කිව්වා. ඕකේ විස්තරෙත් කියලා දෙන්න කොහොමද ඕක කරන්නේ? කියලා දෙන්න. දැන් මෙයා ටිකක් දමනේ වුණානේ. මෙයා ටිකක් තේරුම් ගන්න ආසයි අහන්න ආසයි. එතකොට භාග්‍යතුන් වහන්සේ වදාලා මං එකක් කිව්වා නේද? සතුන් නොමැරීම උදව් කරගෙන තමයි සතුන් මැරීම ප්‍රහාණය කරන්න ඕනේ කියලා. අන්න ඒක කිව්වේ මොකක් කරබයාද? ගෘහපතිය ආර්ය ශ්‍රාවකය මෙන්න මෙහෙමයි කල්පනා කරන්නේ. ඔන්න අපිට බුදුරජාණන් වහන්සේ කල්පනා කරන්න ඕන විදිහ තුගන්නනවා. කොහොමද කල්පනා කරන්නේ? ඒසංකෝ අහං සංයෝජනං හේතු පානාතිපාති අස්සං
තේසාහං සංයෝජනානං පහනාය සමුච්ඡේදාය පටිපන්නෝ. යම් බැඳීමක් හේතු කරගෙන යම් බන්ධනයක් හේතු කරගෙන සතුන් මරනවද මං ඒ බැඳුම නැති කරලා දාන්න ඕනේ. ඒ බැඳීම නැති කරලා දාන්නට ඕනේ. අහංචේව කෝපන පානාතිපාති අස්සං අත්තාපි මං උපවදේය. මං සත්තු මැරුවොත් මගේ හිතම මට ඕකට චෝදනා කරනවා. මිනිස්සු සතු විතරනේ මිනිසුත් මරණවනේ දැන්නේ. මොකටද මේ අර කරුණු මුල් කරගෙන ඒ වගේ වැරදි වැඩ කළොත් පණ තියෙන සතෙගේ ජීවිතය තොර කරොත් මගේ හිතම මට චෝදනා කරනවා. ඊළඟට කියනවා පානාතිපාත පච්චයා ඒ ප්‍රාණඝාතය හේතු කරගෙන ඒ විදිහට මගේ හිතම චෝදනා කරනවා විතරක් නෙමේ අනුවිච්ච විඤ්ඤු ගරහෙයුම් මොකද්ද වෙන්නේ නුවණැත්තෝ ගරහාවට ලක් කරනවා. ඒ කියන්නේ සත්පුරුෂ සමාධි සතුන් මරණ කෙනා ප්‍රශංසාවට භාජනය වෙන්නේ නැහැ. ඒක නින්දා ලැබිය යුතු කරනවා. හරක් මරණ මිනිසෙක් නේ ඔය දියුණු වෙලා හිටියට ඔය හරක් මරලානේ කියලා කියනවනේ සාමාන්‍යයෙන්. නින්දා අපහාස ලබන්න හේතු වෙනවා. ඔය ධාර්මික එකක් නෙමෙයි නෝ මිනිසුන්ගේ ධනය. ඒලා අර නින්දා ලබන්න හේතු වෙනවා. ඒ විතරක් නෙමෙයි දරුණු මේක. නින්දා ලැබුණා ඉතින් අහන්න නැතුව හිටියා කියමුකෝ. තමන්ගේ හිත චෝදනා කරද්දී ඕකත් කොහොම හරි අමතක කරගත්ත කියමුකෝ නේ. නමුත් මොකද්ද? කායස බෙහෙදා පරම්මරණා දුග්ගති පාටිකංකා පානාතිපාත පච්චය. සතුන් මැරීම හේතු කරගෙන කැමති වෙන්න වෙනවා. දුගතිය මරණයට පත් වෙනකොට දුගතියේ යන්න සිද්ධ වෙනවා. අන්න ආර්ය ශ්‍රාවකය අකුසලයෙන් වළකින විදිය. දැන් අපි අහලා තියෙනවානේ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව තමයි සබ්බ පාපාසා කරන කුසල සූප සම්පදානේ පව කරන්න එපා කුසල් වඩන්න. නේද? මොන පවක්වත් කරන්න එපා. හැම පවකින්ම ඈත් වෙන්න කුසල් ධර්මයන් පුරුදු කරන්න කියලා අපි අහලා තියෙනවා. ඒක කොහොමද කරන්නේ කියලා මේ දේශනාවේ පැහැදිලිව විග්‍රහ වෙනවා. කොහොමද ඒක කරන්නේ? කල්පනා කරන්න ඕනේ. යෝනිසෝ මනසිකාරය කියලා වචනයක් අපි අහලා තියෙනවනේ නේ. නුවණින් මෙනෙහි කරන්න ඕනේ. කොහොමද නුවණින් මෙනෙහි කරන්නේ? සතුන් මැරීම මං කරන්න පටන් ගත්තොත් මගේ හදවත ඒක මට චෝදනා කරනවා. දැන් මේ ප්‍රාණඝාතයේ අත්හරින්න හේතු ප්‍රාණඝාතයේ කරන්න යම් බන්ධනයක් තියෙනවද ඒ බන්ධනේ මං දුරු කරගන්න ඕනේ කියලා මුලින්ම කල්පනා කරනවා. ඊට පස්සේ ආ හිතනවා මගේ හිත චෝදනා කරනවා. නුවණැත්තෝ මට ගරහනවා. මාව ඇසුරු කරන්න කැමති වෙන්නේ නෑ. දැන් මිනී මරණ කෙනෙක්ට ගෑනු ළමයෙක්වත් බන්ධලා දෙනවද දෙමව්පියෝ? නෑ දෙන්නේ නෑ. මොකක් හරි නිකන් බොරු චෝදනාවකට හරි සම්බන්ධ වෙලා තිබ්බොත් මොකද කරන්නේ? අම්බෝ ඒ මිනිස්සයා අපේ පවුලකටවත් ගාව ගන්න හොඳ නෑ. අන්න නුවණැත්තෝ ගරහනවා. ඊට පස්සේ දුගතිය යන්න වෙනවා. මේ මනුස්ස ලෝකෙන් පහළට වැටෙන්න සිද්ධ වෙනවා කියලා ආර්ය ශ්‍රාවකයා කල්පනා කරනවා. ඊට පස්සේ එයා කල්පනා කරනවා ඕකම තමයි සංයෝජනය. ඔය සතුන් මැරීමම තමයි තියෙන බන්ධනය. සංයෝජනය කියන්නේ බැඳුම. ඕකම තමයි නීවරණය. නීවරණය කියලා කියන්නේ හිත වහගන්න දේ. හිත වහගන්න දේ. කුසල් හිත කුසල් අවදි වෙන්න දෙන්නේ නැහැ. හිත වහගන්නවා. ඔය ප්‍රාණඝාතය කියන අකුසලයෙන්මයි නුවණැත්තගේ හිත වහගන්න. කියන්නේ නුවණින් විමසන්ට දෙන්නේ නැතුව හිත වහන්නේ. යදිදම් පානාතිපාතෝ ඒකට කියන්නේ ප්‍රාණඝාතය කියලා. ඒ නිසා ප්‍රාණඝාතය හේතු කරගෙන යම් ආශ්‍රවයන් උපදිනවද විඝාත පරිලාහ දැඩි මේ දුක්ඛ පරිදාහයට හේතු වෙන වෙහෙසට හේතු වෙන දුකට හේතු වෙන යම් ආශ්‍රව උපදිනවද ප්‍රාණඝාතය හේතු කරගෙන අන්න ඒවා අත්හැරලා යනවා අර විදිහට නුවණින් කල්පනා කරලා සංවර වෙන ආර්ය ශ්‍රාවකයාට. දැන් අ පළවෙනි විග්‍රහය බුදුරජාණන් වහන්සේ විග්‍රහ කළා ප්‍රාණඝාතයෙන් වැළකීම. ඊළඟට තියෙන්නේ මොකද්ද? සොරකමින් වැළකීම. ආර්ය ශ්‍රාවකයා කොහොමද කල්පනා කරන්නේ? යම් බන්ධනයක් හේතු කරගෙන නම් යම් කෙලෙසයක් හේතු කරගෙන නම් හොරකම් කරන්නේ මිනිස්සු. ඒ ක්ලේශය මම අත්හැර ගන්නට ඕනේ. මං ඒක අත්හැර ගන්න විදිහට දියුණු වෙන්න ඕනේ. ඊට පස්සේ එයා කල්පනා කරනවා හොරකම් කළොත් නුදුන් දිය ගන්න ගියොත් මගේ හිතම මට ඕක චෝදනා කරනවා. අපි නැවත නැවත කියන කරුණක් තමයි හොරකම කියන එක මේ අර හෙල්මට් දාගෙන ගිහිල්ලාම ගන්න ඕන එකක් නෙමෙයි. පෑනින් අසංකලත්
ඒකත් හොරකමම තමයිනේ. ඒකත් හොරකම. අනුබලයක් දුන්නත් ඒකත් හොරකම. කෝල් එකක් දීල කිව්වත් ඒකත් හොරකම නේද? දැන් සාමාජයේ සාමාන්‍යයෙන් හිතෙන්නේ හොරකම කියලා මොකද්ද? කළු ඇඳගෙන තුවක්කු අතේ අරගෙන අර කැමරාවට අහුවෙලා තියෙනකොට කියනවා අන්න හොරේ. නමුත් ටයිකෝඩ් දාගෙන කැරකෙන පුටුවේ වාඩි වෙලා එසි එක යට ඉන්න මනුස්සයා හොරෙක් කියලා කියන්නේ නැහැ. මොකද ඒක සමාජයේ සාමාන්‍යයෙන් හොරකමක් හැටියට අතීතයේ ඉඳලා සම්මත ක්‍රමයක් නෙමෙයි ඒක. හිතන්නේ ඒක මහත්මවරු ඉන්න විදිහක් නෙනේ හොරකම් කරන්නේ. නමුත් හොරකම කියන එක කරනකොට තමන්ගේ හිත තමන්ටම ඕක චෝදනා කරනවා. මොකක් හරි තමන්ගේ ආයතනේ හරි තමන්ගේ ඥාති හිත මිත්‍රව අතර හරි යහළුව අතර හරි තමන් කටයුතු කරද්දි වැරද්දක් වෙලා දැන් අපි අතින් වැරදි වෙන්න බැයිද? වෙලා තියෙනවා නම් මොකද්ද කරන්න ඕන? දැන් මේ ධර්මය ඇහෙද්දි එයා හිතන්න ඕනේ හරි මං අතින් වැරදි වුණා, මං මේක ගැන හිත හිත පසුතැවුණා කියලා මං වැරද්ද නොකලා වෙන්නේ නැහැ නේද? මං හිත හිත දුක්ුණා කියලා වැරද්ද නොකලා වෙන්නේ නැහැ. ඒ නිසා මං අද ඉඳලා මේ වැරද්ද ආයෙ කරන්නේ නැහැ. මොකද මේ වැරද්ද කළොත් මගේ හිත චෝදනා කරනවා, නුවණැත්තු ගරහනවා, ඊට පස්සේ මරණින් මත්තේ දැන් මොන එකකට අහු නැතත් මොන කැමරාවකට අහු නැතත් කවුරු දැනගත්තේ නැ දැන් දැනගත්තේ නැති හුරු කොච්චර ඉන්නවදනේ? මොනවා දැනගත්තේ නැතත් ඊපස්සේ අපි අතිනුත් වැරදි වෙලා තියෙන්න බෑද? පුළුවන්. අපේ හිතේ කෙලෙස් ඇවිසිලා කෙලෙස් සහිත හිතක් තියෙන මිනිස්සු හැටියට වැරදි වෙලා තියෙන්න පුළුවනි. එහෙම තියෙන කෙනා කවුරුත් ඒක අහු වෙලා නැහැ කියලා සතුටු වෙන්න පුළුවන්. අනේ කවුරුත් දන්නේ නැහැ කියලා නමුත් සතුටු විය යුතු නැහැ. සංවේගයට පත් වෙලා හිතන්න ඕනේ මං දැන් ඕක ගැන හිත හිත පසුතැවුණ කියලා වැඩක් නැහැ, මං ආයෙ කරන්නේ නැහැ. මොකද හේතුව කාට අහු නැතත් කර්මයට අහු වෙනවා. ඒ කියන්නේ විපාක විඳින්න සිද්ධ වෙනවා. නත්ති ලෝකේ රහෝ නාම, මේ ලෝකේ රහස් කියලා දෙයක් නැහැ. ඒක දෙවියනුත් දන්නවා, තමන්ගේ හිතත් දන්නවා. ඒක විපාක වේලාවට සකස් වෙලා තමන් කරා එනවා. දුගතිගාමී වෙන්න සිද්ධ වෙනවා. අන්න නුවණැත්ත කල්පනා කරන විදිය. ඊට පස්සේ ආ හිතනවා ඕකමයි සංයෝජනය. ඔය හොරකම් කරන්න තියෙන හිතමයි සසරට බැඳිලා තියන්නේ අපිව. ඒ නිසා ඕකමයි නීවරණය. කුසල් හිත වහන්න යෝකෙන්. ඒකයි මට මේ කුසල් දියුණු කරගන්න බණ භාවනා කරගන්න අමාරු කියලා එයා අත්හැරලා දානවා. මොකක්ද? හොරකම් කිරීම. දැන් බලන්න ප්‍රායෝගික ක්‍රමයක් නෙමෙයිද ධර්මයේ තියෙන්නේ. දැන් හිතනවා දැන් අපි සාමාන්‍යයෙන් කතා කරනවා අනිත් අය ඔය අපූර්වට ඒගොල්ලන්ගේ ආගම් අදහනවා අපේ උන්ට තමයි මේක බැරි. අපේ උන්ට නෙමෙයි කාටත් මේ ධර්මයේ පුරුදු කරන්න අමාරුයි. මොකද අමාරු. මේක හිතත් එක්ක තියෙන දෙයක්. දැන් අනිත් හැම එකකම පිරිසිදුකම ගැන කතා කරන්න යද්දී එක්කෝ ඇඳුමින් එක්කෝ ශාරීරික කොටස් වලින් නේද, එක්කෝ කන බොන දේවල් වලින් නේද, එහෙම නිසා එක්කෝ අඳින වස්ත්‍රයෙන් එක්කෝ ජීවත් වෙන විදිහෙන් පිටින් බලලානේ සංවරකම ගොඩක් මානින්නේ නේ. දැන් ස්වාමීන් වහන්සේ ළමක් වුණොත් සෙරපු දෙකක් දාන්න නැතුව ගියොත් පහදිනවා මිනිස්සු. හොඳට කෙස් රැවුල බාලා ඉන්නකොට පහදිනවා, හොඳට සිවුරු පොරවල ඉන්නකොට පහද. නමුත් ඇතුලේ තියෙන දේවල් අපිට පේනවද? පේන්නේ නැහැ නේ. ඊළඟට සරල විදිහට ජීවත් වෙනවා පේනකොට නිකන් පිටට අභ්‍යන්තරයේ තියෙන ආසාවන් පේනවද අපිට? නැහැ. එකම විදිහකට ඇඳලා එකම විදිහට ආගම අදහනකොට අපිට හිතෙනවා මෙයාලා නියම විදිහට ආගම අදහනවා. නමුත් ධර්මය කියන්නේ මේ ලෝකේ තියෙන සත්‍ය නම් ඒ සත්‍යයට සමීප වෙන්න බෑ හිතත් එක්ක වංචා කරලානේ. ඕලාරික කියන්නේ ගොරෝසු පිටට පේන ක්‍රමයකින් පුළුවන්ද? බෑ. දැන් ඒක ඉන්දියාවේ සත්‍ය හොයන්න හටන් ගත්ත ගමන් එයා කරන්නේ මොකද? දුක් විඳින්න පටන් ගන්න එකනේ. ඒ කාලේ ඉඳලා අද වෙනකන් තියෙනවා. එයා ඔක්කොම අත්හැරලා අන්තිමට ඇඳුනුත් අඳින්නේ නැතුව එයා හරි සරලයි වගේ පුරුදු වෙන්න මහන්සි ගන්නවා. නමුත් හිත මෝරන්නේ නැහැ. මොකද හිත මෝරන්න නම් මේකේ රහසක් තියාගෙන බෑ. තමන් හිතත් එක්ක රහසක් බෑ. අවංකවම එයාට අදිෂ්ඨානයක් තියෙන්න ඕනේ මේ සතුන් මැරීම, හොරකම, ඇරදිකාම සේවනය. ඊට පස්සේ අපි කතා කරා බොරු කීම, ඊට පස්සේ කේලාම් කීම, ඊට පස්සේ ගිජු ලෝභය, ඊට පස්සේ ක්‍රෝධ උපායාස, අතිමාන්නේ. මේවා ඇත්තටම අකුසල් කියලා හිතලා ඒ වගේ ඈත් වෙන්න එයා නුවණින් විමසන්න ඕනේ නේ. නුවණින් විමසලා ටික ටික විවෘත මනසින් එයා ජීවිතේට ගලප ගන්න ඕනේ.
අමාරු නැද්ද? හැබැයි නුවණැත්ත කරනවා නේද? දවසක් දෙවි කෙනෙක් කිව්වා හරි අමාරු වෙනේ ස්වාමීනි, මිනිමන් අමාරුණත් නුවණැත්ත කරනවා කිව්වා. නුවණැත්ත අමාරුණත් මේක කරනවා. මේ විදිහට කරන්නේ නැතිව මොන ආගමක වුණත් මොන ජාතියක වුණත් කෙනෙකුට පුළුවන් ද පිරිසිදු වෙන්න? ඒ තමන්ගේ ජීවිතයේ අභ්‍යන්තර පිහිටපු ගුණයක් හැටියටම එයා සතුන් මරීමෙන් වළකින්නේ නැතුව, හොරකමින් වළකින්නේ නැතිව. දැන් හැම පැලැන්තියකම නැද්ද ඔය පව් කරන අය? පූජකයෝ අතර ඉන්නවා, ශ්‍රමණයෝ අතර ඉන්නවා, ගුරුවරු අතර ඉන්නවා, වෛද්‍යවරු අතර ඉන්නවා, ඉහළ පෙළේ පැලැන්තිවල ඉන්නවනේ, දුගී දුප්පත් මිනිස්සු අතර ඉන්නවා. ඔය හැම පැලැන්තියකම හොඳ මිනිස්සුත් නැද්ද? දුප්පත්කමට හොරකම් කරනවා කියනවා නම් දුගී දුප්පත් අය අතර හොරකම් කරන්නේ නැති මිනිස්සු නැද්ද? හිත සංවර කරගෙන ඉන්න අය නැද්ද? හැම පැලැන්ති. එහෙනම් හිත දමනය කර ගැනීමෙන්ම මිසක් මේක කරන්න ලේසි නෑනේ. ඒකයි මේ ලෝකේ යහපත් මිනිස්සු අඩු. බුදුරජාණන් වහන්සේ ඔය විදිහට සතුන් මැරීම, හොරකම, ඊට පස්සේ බොරු කීම, කේලම් කීම ගැන කතා කළා. ඊට පස්සේ ගිජු ලෝභය. දැන් අපි ගිජු ලෝභය ගැන කතා කළොත් එයා කල්පනා කරනවා මොකක් මේකට තියෙන බැඳීම අතහැර ගන්න ඕනේ. කොහොමද අතහැර ගන්න? එයා කල්පනා කරනවා මේ ගිජු ලෝභය කියන්නේ අකුසලයක්. මේ ඕනෑවට වැඩිය මේ වස්තු තණ්හාව, මේවට ආසා කරමින් මේවට දැඩිව බැඳී ඉන්නවා කියන්නේ මේවා කාටවත් දෙන්නෙත් නෑ, තමන් පාවිච්චි කරන්නෙත් නෑ, දෙන කෙනෙකුට දෙන්න දෙන්නෙත් නෑ. මේවා හිතෙන් බදාගෙන ඉන්නවා කියන්නේ අකුසලයක්. මේක නුවණැත්තෝ පවා ගරහන දෙයක්. මේක මරණින් මත්තේ දුගතිය පවා උපදින්ට හේතු වෙන අකුසලයක්. අන්න යා නුවණින් කල්පනා කරලා සංවර බවට පත් වෙනවා. මේකමයි බන්ධනය සසරට තියෙන, මේකමයි නීවරණය කියලා එයා දියුණු මිනිස්සේ බවට පත් වෙනවා. ක්‍රෝධෝපායාසත් එහෙම හරියට අමාරු වෙන්නේ මේ ක්‍රෝධේ තරහව පාලනය කරගන්නනේ. දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ ක්‍රෝධය අකුසලයක්. ඒක සාධාරණ අසාධාරණ කතාවක් නැහැ. කියන්නේ අපි හිතමු අපි ගොඩාක් මහන්සි වෙලා වැඩක් කරලා කරලා තියෙද්දි කෙනෙක් ඇවිල්ලා අපිට බනිනවා. අසාධාරණ නැද්ද? අසාධාරණයි. තරහ යන්නේ නැද්ද? තරහ යනවා. තරහ ගිහිල්ලා බනිනවා. අපි වුණත් කියනවනේ තේ මනුස්සයා බැන්න එක සාධාරණයිනේ. දැන් ඔහේ මෙච්චර මහන්සි වෙච්ච මනුස්සයට ආපු ගමන් බැන්නනේ කියලා අපිත් බනිනවා. නමුත් කොහොම සාධාරණ වුණත් අපේ හිත කිලිටු වෙලා නෙමෙයි තරහක් නිකුත් වෙන්නේ. ඒක අපේ ඇඟට පවා දැන් බුදුරජාණන් වහන්සේ තමන්ගේ ආගමේය, තමන්ගේ ධර්මයේ තමන් ළඟ පැවිදි වෙච්ච කෙනෙක් එහෙම කියලා මේක වෙන්කලේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන හැම අකුසලයක් මෙහෙමයි. ශ්‍රාවකේ මිනිමරුමකට සම්බන්ධ වුණොත්, ඒ කියන්නේ පැවිදි ශ්‍රාවකෙක්, දැන් අර මේ දවස්වල ගබ්සා කිරීම ගැන ගොඩාක් කතා වෙනවා සමාජෙනේ. ආ බහුලව කරනවා මිනිස්සු ඇබ්බැහි වෙලා, මිනිස්සු කියන්නේ මිනිමරුමක් නෙනේ, ඒ මිනිමරුමට සම්බන්ධ වෙනවා කියලා කතා කරනවා. ඒක මේ වෛද්‍යවරු ඒකට නිලලත් නොලත් ඔය විදිහට හැමෝම සම්බන්ධයි මේකේ සල්ලි උපයන මාධ්‍යයක් අරගෙන. දැන් තියෙනවා ශ්‍රමණයෙකුට බැරි වෙලා හරි අනුබලයක් හරි දුන්නොත්, අපි හිතමු තමන්ගේ දායිකාවක් මොකක් හරි ප්‍රශ්නයක් නිසා දරු ගැබක් හටගෙන තියෙනවා. ඇවිල්ලා කියනවා මේක කොහොමද කියනවා, අහවල් බෙහෙත නම් ඕකට හොඳයි කියලා කියලා බැරි වෙලා හරි ඒ ක්‍රමෙන් ඒ කුස තුළ ඉන්න දරුවා මරණයට පත් වුණොත් එපමණකින්ම ඔහුගේ ශ්‍රමණ භාවය නැති වෙනවා. පැවිද්දෙක් හැටියට, උපසම්පදා භික්ෂුවක් හැටියට පෙනී ඉන්න බෑ. ගිහි වෙන්න ඕන එක්කෝ එක්ක සාමණේර වෙලා ආය මුලින් ඉඳලා පුරුදු කරන් යන්න ඕන. ආය භික්ෂුවක් හැටියට පෙනී ඉන්න. දැන් බලන්න බුදුරජාණන්සේගේ පැනවීමනේ. බුදුරජාණන් වහන්සේ එළියේ එකක්, ඇතුළේ එකක් නේද? තමන්ගේ ආගම වෙනුවෙන් මැරුවොත් ඒක පින. එහෙම කියලා වෙනස් කරාද? නැහැ. බුදුරජාණන් වහන්සේ දවසක් පාරේ වඩිනකොට බයිනෝ. දැන් එක නගරයක ඉඳලා ඈත නගරයකට උදේ ඉඳලා රෑ වෙනකන් දැන් අතර වෙවි වඩිනවා. වඩිනකොට ගුරයි ගෝලයයි. ගුරා බයිනවාමයි වැඩේ. බයිනවාමයි වැඩේ. ඔය ශ්‍රමණ ගෞතමයා මෙහෙමයි, ඔවුන්ගේ ශ්‍රාවකයෝ මෙහෙමයි බයිනෝ. ගෝලයා ගුණ කියනවා. ඉතින් අර පිටිපස්සේ ආපු ස්වාමීන් වහන්සේලාට ගෝලයා ගැන හරි පැහැදීමක් ඇති වුණා. ගුරා ගැන හරි කේන්ති ගියා. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි කේන්ති ගියාද? නෑ, මගේ අනුශාසනාව කළේ නෑ කිව්වා. මට වුණත් බනිද්දි
මගේ ධර්මයට උනත් බනිද්දි මගේ ශ්‍රාවකයන්ට උනත් බනිද්දි තරහක් ඇති කරගත්තොත් ඔබ කොහොමද ඒ කියන්නේ ඇත්තක්ද නැද්ද කියලා තේරුම් ගන්නෙ? දැන් ඔබට උනත් බනිද්දි මේ කියන කරුණ ඇත්තක්ද නැද්ද කියලා ඒක අහන්න ඕනේ නැද්ද කියලා ඇහුවා. හොඳට අහන්න කිව්ව මොකද්ද මේ කියන්නේ කියලා. අහලා තමන්ට නෙමෙයි නම් يعني තමන්ගේ අගුණයක් තමන්ගේ නැති දෙයක් නම් ඔය කියන්නේ අතාරින්න කිව්වා. ඔව අපි තුල තියෙන ඒවා නෙමෙයි. තමන්ගේ එකක් කියන්නේ නැහැ නේ. ඒ නිසා තරහ ගන්න දෙයක් නැහැ. ඒක ගැන කල්පල ප්‍රශංසා කළා කියලා අමුතුවෙන් උද්දාමයකටපත් වෙන දෙයක් නෙවෙයි. ඔය අපි තුල තියෙන එකක්මනේ කියන්නේ. ඒ පැවිදි ශ්‍රාවකයන්ට බුදුරජාණන් වහන්සේ වදාළේ. ඒට හේතුව මොකද්ද? කුමන කරුණක් හරි හේතු කරගෙන හිතේ ගැටීමක් ඇති කර ගැනීම බුදුරජාණන් වහන්සේ අනුමත කළේ නැතේයි. අකුසලය අකුසලෙමයිනේ. අන්ධකාරේ කොහෙට ආවත් අන්ධකාරෙම තමයිනේ. අපිරිසුදු දේ මේ මල් ආසනයක් උඩින් තිබ්බත් ඒක පිරිසිදු වෙනවද? දැන් මල් ආසනයක් උඩ අපිරිසිදු දෙයක් තියෙනවා. පිරිසිදුද? නැහැ. පිරිසිදු වෙන්නේ නැහැ. එතකොට අපිට තේරෙනවා බුදුරජාණන් වහන්සේ විවෘතව පැහැදිලිව කිසිම කෙනෙකුට පින්වත්නි මේ අවුරුදු 2600 පුරාවටවත් ඉස්සරහටවත් කාටවත් කරුණු සහිතව මේ ධර්මයේ ප්‍රතික්ෂේප කරන්න බෑ. ඒකයි හැමෝම ගාව ගන්න එක. හැමෝම කියන්නේ අපි ඔක්කොම එකයිනේ. බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා අපේ ආගමෙත් තියෙනවා. එකයි මේක කියලා ගාව ගන්න හදන්නේ ඇයි? මේක මේ ප්‍රතික්ෂේප කරන්න බෑ. නුවණැත්තෙකුට මුල ඉඳලා අගට ගත්තත් අග ඉඳලා මුලට ගත්තත් මේ කෑල්ල වැරදි මේ කෑල්ල හරි කියලා අයින් කරන්න දෙයක් නැහැ. දැන් අනිත් ඒ වගේත් හොඳ දේවල් තියෙනවා. නැහැ කියන්නේ නැණි අපිනේ. යහපත් දේවල්ද? ඒ යහපත් දෙයට පස්සේ ආයහපත් දෙයක් තියෙනවා. දැන් අපේ බුදුරජාණන්සේ මහා කාරුණික කිව්වොත් මහා කාරුණිකම තමයි. දැන් අනිත් ඒ වගේ තියෙන මහා කාරුණිකයි මේ ඒ නිසා මේ සියල්ල දීලා තියෙනවා ලබා දීලා. නමුත් ආයේ එනකොට ඒ මතේ විශ්වාස කරන්නේ නැත්නම් ඔවුන්ට මරණය දෙනවා. මරණදායි. ඒ කියන්නේ අවිශ්වාස කරන අයට මරණය ලබා දෙනවා, දඬුවම ලබා දෙනවා. ඒ කියන්නේ දේශයක් නැද්ද? ගැටීමක් නැද්ද? තියෙනවනේ. එහෙනම් මේක වෙනස අපි සසඳලා බලද්දි පින්වත්නි, අපි ඒක අපි බෞද්ධ වුණ හින්දා කියනෝ නෙමෙයි. ඕනම කෙනෙක් මේ පොත් පෙරලලා බලලා බුදුරජාණන් වහන්සේ වදාළ සැබෑ ධර්මයේ ඉගෙන ගන්නකොට පැහැදීමක්මයි ඇති වෙන්නේ. මොකද හේතුව මේක දෙපැත්තක් නැති නිසානේ. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළ ආර්ය ශ්‍රාවකය කල්පනා කරනවා දේශය කියන්නේ නම් ක්‍රෝධ උපායාසය කියන්නේ නම් තරහෙන් පුපුර පුපුර ඉන්නවා කියන්නේ නම් අකුසලයක්ම තමයි. ඒක බුදුරජාණන් වහන්සේ තවදුරටත් පැහැදිලි කරලා වදාලා ඒ නිසා ඔන්න ඔය ආකාරයට සංවර වුණොත් අන්න එයා ව්‍යවහාරයේ සමුච්ඡේදනය කළා වෙනවා. ඒ කියන්නේ අර සංසිඳුණු සංවර මිනිසෙක් හැටියට කතා කරන්න පුළුවන් එයා ගැන, සාමාන්‍ය මිනිසෙක් හැටියට නෙමෙයි. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළ හැබැයි ගෘහපතිය ඔය මං විස්තර වශයෙන් කිව්වට ඔය සියලු ආකාරයෙන්ම හැම විදිහකටම ව්‍යවහාරයේ සමුච්ඡේදනය වීම නෙමෙයි කියලා කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ එහෙනම් කියලා දෙන්න සියලු ආකාරයෙන් කොහොමද හැම විදිහකටම ඔය අසංවර බව දුරින්ම දුරු කරලා දාන්නේ සම්පූර්ණයෙන් සංසිඳුණු සංවර මිනිසෙක් බවට පත් වෙන්නේ. බුදුරජාණන් වහන්සේ මේක වදාලා ඊට පස්සේ නිවන ගැන කියන්නේ. ඒ කියන්නේ සම්පූර්ණයෙන් සංසිඳීම කියන්නේ මොකද්ද? නිවනනේ. සම්පූර්ණයෙන් මේ සාමාන්‍ය ව්‍යවහාරයේ ඉක්මවා ගියා කියන්නේ. සාමාන්‍ය පෘථග්ජන ව්‍යවහාරයේ ඉක්මවා ගිහලා ආර්යත්වයට පත් වුණා කියන්නේ මොකද්ද? ඒ සැබෑම නිවනනේ. බුදුරජාණන් වහන්සේ ඒක විග්‍රහ කරන උපමාවකින්. ලස්සන උපමා, හරි ලස්සනයි, සරලයි. බුදුරජාණන් වහන්සේ වදාළ ගෘහපතිය බලු පැටියෙක් ඉන්නවා. හොඳටම බඩගින්නේ. jigaccha dubbale pareta. හොඳටම බඩගින්නෙන් පීඩාවට පත් වෙලා යනකොට හරක් මස් කපන තැනකට යනවා. ඔතන ඉන්න ගෝලයෙක් මොකද කරන්නේ? මස් කට්ටක් විසි කරනවා. ඒකේ මස් බින්දුවක්වත් නැහැ. ලේ විතරයි තියෙන්නේ. අර බල්ලා ලෝකයක් හම්බුණා වගේ අරක බදා ගන්නවා. බදාගෙන දැන් මොකද කරන්නේ? කනවා. ලේව කනවා, හපනවා. දැන් මේක කෑමක් හම්බුණා කියලා දැන් කනවා. එතකොට කනකොට බුදුරජාණන් වහන්සේ අහනවා, බඩගින්න නැති වෙයිද? එයාගේ බඩගින්න
නැතිවෙයිද? නෑ ස්වාමීනි, බඩගින්න නැති වෙන්නේ නැන්නේ. ඔහු තවත් කලන්තයට පත් වෙනවා, තවත් දුකට පත් වෙනවා නේද? ඔය බල්ලෝ සැර කරන්න මස් කටු දෙනවා කියන්නේ නේ. මොකද හේතුව? කේන්ති යනවා, හොඳටම කේන්ති යනවා. ඇයි? තවත් දුකට පත් වෙනවා, කලන්තයට, වෙහෙසට පත් වෙනවා. කන්න දෙයක් නෙමෙයි ඒක. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ආර්ය ශ්‍රාවකයා කල්පනා කරනවා, අට්ටි කංකලූපමා කාමා වුත්තා භගවතා. දැන් මේ උපමාව කවුද වදාලේ? භාග්‍යතුන් වහන්සේ ආර්ය ශ්‍රාවකයව අහලා තියෙනවා. ආර්ය ශ්‍රාවකයා කල්පනා කරනවා, කාමයන් කියන්නේ මස් කට්ටක් වගේ කියලායි භාග්‍යතුන් වහන්සේ වදාලේ. මතක හිටියා නේද හොඳට උපමාව? කාමයන් කියන්නේ මස් කට්ටක් වගේ දෙයක් කියලායි භාග්‍යතුන් වහන්සේ වදාලේ. බහු දුක්ඛා බහු පායාසා ආදීනවෝ එත්ත බිහියෝ. මේක දුක් ගොඩක්, කරදර ගොඩක්, මේකේ ආදීනෝමයි වැඩි. ඒ නිසා ඔහු මේ කාමයන්ගේ නොයෙක් අරමුණු ඔස්සේ ගිහිල්ලා අර හෙම්බත් වෙලා ලබන සංවරයක් තියෙනවනේ. ඒක නෙමේ, ඒ උපේක්ෂාව නෙමේ, ඇත්තටම උපේක්ෂාව ලබා ගන්න, සැබෑම උපේක්ෂාව ලබා ගන්න කල්පනා කරන ඒව මේ තන් යතහභූතං සම්මප්පඤ්ඤාය දිස්වා යායන් උපේක්ඛා නානත්තා නානත්ත සිතා තන් අබිනිවජ්ජෙත්වා යායන් උපේක්ඛා ඒකත්තා ඒකත්ත සිතා යත්ත සබ්බසෝ ලෝකාමිසූපාදාන අපරිශේෂා නිරුජ්ජಂತಿ. ඒ කියන්නේ ආර්ය ශ්‍රාවකයා කල්පනා කරනවා දියුණු කරපු ප්‍රඥාවෙන්, ආර්ය ශ්‍රාවකයා දියුණු කරපු ප්‍රඥාවෙන් කල්පනා කරනවා නොඑක් අරමුණු ඔස්සේ හැපිලා හැපිලා ලබ ඒක එක්ක වෙහෙසටපත් වෙලා යම් එකඟ බවක් ලැබනවනේ, නවතිනවනේ, දැන් ඉතින් ඇති කියලා. ඒක නෙමෙයි, ඒක නෙමෙයි. ඒකත් ආයකත එකම කුසල් අරමුණක් ඔස්සේ හිත වඩලා ධ්‍යාන ලබා ගන්නවා. ධ්‍යානයට හිත කුසල අරමුණක හිත පුරුදු කරලා සංසිඳීම උපදව ගන්නවා. මෙතන විශේෂයෙන් කියන්නේ හතරවෙනි ධ්‍යානය. හතරවෙනි ධ්‍යානයට හිතපත් කර ගැනීම තුළින් ලෝකාමිසයෙන්, ඒ කියන්නේ මේ වත් ගිඩම් කඩම් ගෙවල් දොරවල් මේ රාග දේශම මේවත් එක්ක එකට ඇවිල්ලා තියෙන හිතක් තියෙනවනේ, ඒකෙන් හිත මිදිලා අන්නේ ඒකීය උපේක්ෂාවේ හිත පිහිටනවා. අන්න ඒක අර නොඑක් කරමුණු එක්ක ගිහිල්ලා හැපිලා ලබන එක් තැන්වීමට වැඩිය ගොඩක් වෙනස්. ආන්ගේ උපේක්ෂාව වඩනවා. ඒ කියන්නේ නිවන් මඟ හොඳට පුරුදු කරලා කුසල අරමුණක් තුළ සමාධිය දියුණු කරනවා කියන එක. ඒක වෙනස් විදිහකට කිව්වේ බුදුරජාණන් වහන්සේ. තන්නේ සමාධිය දියුණු කර ගන්නවා. ඒක තමයි බුදුරජාණන් වහන්සේ අර මොකද්ද මේ කියන්නේ, සබ්බේන සබ්බං සබ්බතා සබ්බං, සියලු ආකාරයේ හැම විදිහකින්ම මේ ලෝකේ ව්‍යවහාරයේ සමුච්ඡේදනය කරන විදිය. මේ ලෝකේ අසංවරයයි කියලා කතා බහ කරන දේ අත් මිදෙන විදිය, සැබෑම සංවරත්වයට සංසිඳීමට පත් වෙන විදිය භාග්‍යතුන් වහන්සේ කියන්නේ. ඒ කියන්නේ නිවන් මඟ. ඊට පස්සේ තව උපමාවක් කිව්වා. ඔන්න ගිජු ලිහිණියෙක් හරි උකුස්සෙක් හරි මාස් කෑල්ලක් අහුල ගත්තා. දැන් අහසට නැග්ගා. අහසට නැගලා මේක අරන් යනකොට පස්සෙන් කවුද පන්නන්නේ? අනිත් ගිජු ලිහිණියෝ එනවා. අනිත් උකුස්සෝ එනවා. ඇවිල්ලා අර මාස් ඇදල්ලටත් කොටනවා. උකුසටත් කොටනවා. මේක අතාරිනකම මොකද වෙන්නේ? අල්ලගෙන හිටියොත් එක්කෝ මරණයටපත් වෙනවා, එක්කෝ මාරාන්තික දුකටපත් වෙනවා. ඔන්න ඔය වගේ මාංශපේසූපමා කාමා උත්තා භගවත. භාග්‍යතුන් වහන්සේ මේ කාමයන් ගැන කිව්වේ මස් වැදැල්ලක් උපමා කරගෙනයි කියලා ආර්ය ශ්‍රාවකයා කල්පනා කරලා අර නිවන් මගම සමාධියටම කාමයන්ගෙන් නික්මිලා සමාධියටම හිත දියුණු කර ගන්නවා. දැන් මේ හොඳ ධර්මයේ හැසිරෙන ශ්‍රාවකෙක් ගැන කියන්නේ. ඊළඟට තව උපමාවක් වදාලා, හුළුවත්තක් අල්ලගෙන හුළඟ හමන අතට ප්‍රතිවිරුද්ධව යනවා. එතකොට ගිනි දැල්ල කොහෙට දෙන්නේ? අතටනේ. ගිනි අර හුළුවත් අතෑරියේ නැත්නම් මොකද වෙන්නේ? හුළුවත් අතෑරියේ නැතිනම් එක අත පිච්චෙනවා, එක ඇඟ පිච්චෙනවා, මරණයටපත් වෙනවා, එක මාරාන්තික දුකටපත් වෙනවා. අන්න ඒ වගේ තිනුක්කූපමා කාමා උත්තා භගවතා, භාග්‍යතුන් වහන්සේ මේ කාමයන් තන හුළකට උපමා කළේ. අර ප්‍රතිවිරුද්ධ දිශාවට අරන් යන ගිනි හුළක් වගේ අතෑරියේ නැත්තම් ඉතින් ඒකයි මේකට තියෙන ආශාව ටික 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 අපි අතාරින්න ඕනේ. කාමෙට තියෙන මේක දැඩිව අර ගිජු ලෝභය දැඩිව ග්‍රහණය කරගෙන හිටියොත් තමාවම පිච්චිලා යන අන්තිමට අතෑර ගන්න බැරුව දුගතියට පත් වෙනවා කියන එකනේ. අතෑරලා හු සමාධියට පත් වෙනවා. ඊළඟට තව උපමාවක් වදාලා
අර ගිනි දැල් නැති හොඳට ගිනියම් වෙච්ච අඟුරු තියෙන වලක් තියෙනවා. මිනිස්සෙගේ ප්‍රමාණයටත් වැඩිය ගැඹුරුයි. ඉතින් ඕකට හොඳටම මහන්සි වෙච්ච මිනිස්සෙක්ව අරගෙන ජීවත් වෙන්න කැමතියි ඔහු. මේ සැපේට කැමති, දුකට අකමැති. නමුත් බලවත් මිනිස්සයෝ දෙන්නේ කර මිනිස්යාගේ ආද් දෙකෙන් අල්ලගෙන අර ගිනි වලට දාන්න හදනකොට මොකද කරන්නේ? බේරෙන්න නේද මහන්සි ගන්නෙ? එහෙට මෙහෙට හැරි හැරි අර වලට වැටෙන්නේ නැති වෙන්න. මොකද ඔහු දන්නවා වලට වැටුනොත් දුකටපත් වෙන්න වෙනවා. අන්න ඒ වගේ කල්පනා කරන්න ආර්ය ශ්‍රාවකයා කාමය ගැන. මේ කාමයන්ම හිත හිත හිටියොත්, කාමයන්ට ගිජු වුණොත් දැඩිව දුකටපත් වෙන්න වෙනවා කියලා අතෑරලා නිවන් මඟ පුරුදු කරනවා. තව උපමාවක් වදාලා, හීනයක් දකිනවා, ලස්සන ආරාම රාම නෙයියකන් වන රාම නෙයියක, ලස්සන ආරාම පොකුණු ගෙවතු ලස්සනට තියෙනවා. හීනෙන් ඇහැරෙනකොට ඒ මොනවත් නැහැ. ආන්නේ වගේ කිව්වා කාමය කියන්නේ හීනයක් වගේ දෙයක්. ඒ කියන්නේ අපි ආසාවෙන් වැළඳගෙන ඉන්නවා, මේ නැතුව යනවා. අපි ආසාවෙන් වැළඳගෙන ඉන්නවා, සතුටු වෙනවා, මේක දුකකට පෙරලෙනවා, මේක දාලා යන්න සිද්ධ වෙනවානේ, මේ අපිට දුක කරා දුක කැඳලා දෙනවා. අන්න ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළ ඕකාරය ශ්‍රාවකයා කල්පනා කරලා අන්න නිවන් මඟට එනවා. ඊළඟට තව උපමාවක් තියෙනවා, ණයට ගත්ත ඇඳුමක් වගේ, ණයට ගත්ත ආභරණ වගේ. ලස්සනට ආභරණ අරගෙන ණයට කුලියට දැන් අරගෙන තියෙන්නේ ඇඳුම් අරගෙන ආභරණ දාගෙන ලස්සනට මිනිසු මැදින් යද්දි මිනිසු කියනවා, අනේ වාසනාවන්ත මිනිසයා, පෝසත් කෙනෙක් කියලා. දැන් හොඳ වාහනයක යනවා. අර ණයකාරයා එකපාර නවත්තලා ඔක්කොම ගන්නවා, මට වෙන කෙනෙකුට ඕක දෙන්න තියෙනවා කියලා ගන්නවා. දැන් අර මිනිස්සයා ලැජ්ජාවට පත් වෙන්නේ නැද්ද? පිරිස ඉස්සරහම ලැජ්ජාවට පත් වෙනවා. එහෙම ලැජ්ජාවට පත් වෙන්න සිද්ධ වුණේ ඇයි? එයාගේ නෙමෙයි. අන්න ඒ වගේ මේ කාමයන් අපි කොච්චර මහන්සි වෙලා හම්බ කළා, ක්ෂණයකින් නැති වෙනවා නේද? ක්ෂණයකින් අහිමි වෙනවා, ක්ෂණයකින් අපි අකමැති අයට උරුම වෙනවා, අපිට දාලා යන්න සිද්ධ වෙනවා. මේ ඇත්ත කල්පනා කරලා ආර්ය ශ්‍රාවකයා සංසිඳෙන මඟට එනවා. ඉතින් තව උපමා තියෙනවා, එක උපමාවක් තව. මේ ලස්සන ගහක හොඳට ගෙඩි හැදිලා පළතුරු කන්න කැමති මිනිස්සේ කැලේට යනවා. කැලේට ගිහිල්ලා ගහට නැගලා හොඳට ගෙඩි කඩාගෙන කාලා ඔඩකුට පුරවගෙන බහින්න හදන්නේ. තව මිනිස්සේ පොරවකුත් අරන් එනවා, මිනිස්සට ගස් නගින්න බෑ. අර ගහ ළඟට ගිහිල්ලා ගහ කපන්න හදනවා. ගහෙන් බැස්සේ නැත්නම් ඉක්මනට මොකද වෙන්නේ? අර ගහත් එක්කම වැටිලා අතපය කඩාගෙන මැරෙන්න වෙනවා. අන්න ඒ වගේ කිව්වා, කාමයන් බදාගෙන හිටියොත්, මේකට තියෙන ආසාව ටික ටික අතාරින්න මහන්සි ගත්තේ නැත්නම් අන්න අර වගේ අතපය කඩාගෙන මරණයට පත් වෙන මිනිස්සයා වගේ දුකට පත් වෙන්න සිද්ධ වෙනවා කියලා භාග්‍යතුන් වහන්සේ එක එක උපමා වලින් බලන්න කොච්චර සරලව බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරාදනේ. ඉතින් ඒ නිසා ආර්ය ශ්‍රාවකයා ওই විදිහට කල්පනා කරලා අනුත්තර වූ උපේක්ෂාව, අර ශ්‍රේෂ්ඨ වූ හතරවෙනි ධ්‍යානයේ තියෙන මධ්‍යස්ථ බව, පිරිසිදු උපේක්ෂාව ලබාගෙන සමාධිය දියුණු කරලා අන්න එයා දකිනව පෙරගත කරන ජීවිත. මම මෙහෙම මෙහෙම සංසාරේ ආවේ පුබ්බේ නිවාස ඥානය ලබා ගන්නවා. ඊට පස්සේ අනිසත්තේනුත් කර්මානුරූපව චුත වෙන උපදින හැටි දකිනවා, චුත උපපාත ඥානය ලබා ගන්නවා. සියලු ආශ්‍රවශය කරලා විමුක්තියටපත් වෙනවා. ආසවක්ෂේ ඥානය ලබා ගන්නවා. ඔන්න ඕක එතාවතාකෝ ගහපති අරියස්ස විනයේ සබ්බේන සබ්බං සබ්බතහ සබ්බං ඌහාර සමුච්ඡේදෝ හෝති. උපමනකින්ම ආර්ය ශ්‍රාවකයා ගෘහපතිය සියලු ආකාරයෙන් හැම විදිහකටම සෑම ක්‍රමයකින්ම ව්‍යවහාරය සමුච්ඡේදනය කරා වෙනවා. ඒ කියන්නේ සියලු විදිහටම සංසිඳීමටපත් වුණා. ආය එයාට ගිහි බැඳුම් තියා කිසිම බැඳීමක් නිදහස් වෙච්ච මනුස්සයා බවට පත් වෙන්නේ අන්න ඒ විදිහටයි. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ විදිහට ඉතා පැහැදිලිව දේශනා කරද්දී බුදුරජාණන් වහන්සේ මේ කරුණ කියලා දෙද්දී අර මනුස්සයා කියනවා, ගෘහපතිය කියනවා, කවුද? පෝතලිය. පෝතලිය කියනවා, අනේ ස්වාමීනි, අන්‍යාගමික පරිබ්‍රාජකයෝ අපි අසුරු කරද්දී අපි අහලා තිබ්බේ වෙන විදිහකටනේ. ඒගොල්ලොමයි දන්නේ, අනිත් අය දන්නේ නැහැ කියලා හිතුවේ. අපි නොදන්න අය දන්නවා කියලා හිතුවා. නොදන්න අයට දන්නවා කියලා හිතාගෙන පුද පූජා පැවැත්තුවා. නොදන්න අයට දන්නවා කියලා හිතාගෙන වැඳුම් පිදුම් කරා. දන්න අය පැත්තකට දැම්මා. ස්වාමීනි, අපි දැන් දන්නවා, දන්නේ කවුද?
නොදන්න කවුද අපේ දැනුමයි මේ කියපු එකයි අහසයි පොළොවයි වගේ කිව්වා. ඒ නිසා ස්වාමීනි භාග්‍යතුන් වහන්ස අපි අද ඉඳලා දන්න අයටමයි වඳින්නේ. දන්න අයගේ කීමමයි අහන්නේ. දන්න අයටමයි සංග්‍රහ කරන්නේ. අනේ ස්වාමීනි අපිට වැරදුනා. ඔබ වහන්සේ ශ්‍රමණයන් ගැන ශ්‍රමණ ප්‍රේමය ඉපදෙව්වා. ශ්‍රමණ ගෞරවය ඉපදෙව්වා. ශ්‍රමණ ප්‍රසාදය ඉපදෙව්වා. දැන් අපි දන්නවා ආර්ය මහා සංඝරත්නය කියන්නේ කොයිතරම් නිවැරදි වැඩපිළිවෙලක ගමන් කරන පිරිසක්ද, කොයි විදියට හිත පිරිසිදු කරගන්න මහන්සි වෙන පිරිසක්ද ස්වාමිනි. හරි සුන්දරයි. යටට හරවපු දෙයක් උඩට හැරිවා වගේ, වහලා තිබ්බ දෙයක් විවෘත කරා වගේ, මමුලා වෙච්ච කෙනෙකුට පාර පෙන්නවා වගේ, අඳුරේ ඉන්න කෙනෙකුට රූප දකින්න කියලා පහන පත්තු කරලා උඩට එසෙව්වා වගේ නොයෙක් ආකාරයෙන් ඔබ වහන්සේ ධර්මයේ පැහැදිලි කළා. ස්වාමීනි අද පටන් දිවි තිබෙන තුරාවට තෙරුවන් සරණගේ උපාසකයෙක් වශයෙන් මාව පිළිගන්න කියලා ඔන්න ඔහු තෙරුවන් සරණ ගියා. බලන්න මේ පැය භාගයක් විනාඩි 45ක් කතා බහ කරද්දී ඒ මනුස්සයා ජීවිතේ තේරුම් ගත්තා. අපි මේ නොදැන දන්නවා කියලා හිතන් හිටියා. නොදන්න අයගේ කීම් ඇහුවා. නමුත් මේකනි සැබෑම දේ, මේකනි සැබෑම පිරිහීම, සැබෑම දියුණු වීම, මේකනි පිරිහීම දුරු කරන මාර්ගය, මේකනි සැබෑම සංසිඳීම කියලා තේරුම් ගත්තා. දැන් අපිට පැහැදිලිව පේනව නේද පින්වතුනි, බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තමයි සැබෑවටම දමනය වෙන ක්‍රමය කියලා දීලා තියෙන්නේ. එනිසා අපි වයසක කෙනෙක් වේවා, තරුණ කෙනෙක් වේවා, අපි මේ කාමයන්ට දැඩිව තියෙන ගිජු බව අත්හැර ගන්න ඕනේ. ඊට පස්සේ අපි අර කලින් කියපු කරුණුවට දුරු කර ගන්න ඕනේ. සතුන් මැරීම, හොරකම, බොරු කීම, කේලාම් කීම, නින්දා පහස කිරීම, ක්‍රෝධ උපායාස, ඊට පස්සේ දැඩි ගිජු බව නේද, ඊට පස්සේ අතිමානය, මේ ඔක්කොම අකුසල්, අපිව පහළට ඇදලා දාන දේවල්, දුගතියට අරන් යන දේවල්. ඒ නිසා මේ කුසල් දියුණු කරන එක අමාරුයි තමයි. නමුත් නුවණැති මනුස්සයා, වීරිය තියෙන මනුස්සයා අදිෂ්ඨානයක් කරගන්නවා, මම නම් කොහොම හරි මේ බුදුරජාණන් වහන්සේ අනුකම්පාවෙන් පෙන්වා වදාළ නිවන් මඟ අනුගමනය කරනවා කියලා. ඉතින් මේ පින්නතුන් සතුටු වෙන්න අද මේ ශ්‍රී සද්ධර්ම දේශනාව ශ්‍රවණය කිරීම තුළින්, තව බොහෝ දෙනෙකුට ශ්‍රවණය කරන්නට අවස්ථාව සලසා දීම තුළින් බුදුරජාණන් වහන්සේ සැබෑවටම වදාළේ කුමක්ද කියලා ඉගෙන ගත්තා. ඒ නිසා මේ හැම ගුණධර්මයක්ම මේ වටා රැඳිලා තියෙන දෙමව්පියන්ට සැලකීම, පෞල් ජීවිතයේ සාර්ථකව ගත කිරීම, තමන් ධාර්මිකව රැකියාවක්, මේ හැම එකක්ම අර මූලික පරමාර්ථය මත රැඳිලා තියෙන දේවල්නේ. නිවැරදිව කුසලය කරන්න අර නුවණින් විමසන ක්‍රමයේ තියෙනවනේ. හැම අකුසලයක්ම දුරු කරන්න ඒ විදිහට නුවණින් කල්පනා කරනවා, මේක මට හොඳ නැති දෙයක්, මේක අනිත්‍ය පවා නුවණැත්ව පවා ගර්හන දෙයක්, මගේ හිතම මට චෝදනා කරනවා, දුගතිය උපදින්න වෙනවා කියලා. අකුසල් අපි ටික ටික ඈත් කරගෙන පංචශීලයේ රකින්න සැදැහැවත් සැබෑම ගිහි ආර්ය ශ්‍රාවක ශ්‍රාවිකාවන් බවට පත් වෙන්න මේ වෙසක් සමය උදා වෙනකොට හැම දිනාම අදිෂ්ඨානයක් ඇති කරගන්න අප හැම දිනාටම මේ ගෞතම බුද්ධ ශාසනය තුළම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න වාසනාව උදා වෙත්වා කියලා සාදු කියන්නේ.